ඇෆ්ගනිස්තානය, බංගලාදේශය, භූටානය, මාලදිවයින, නේපාලය, පාකිස්තානය, ඉන්දියාව සහ ශ්‍රී ලංකාව යන දකුණු ආසියානු රටවල එකතුවෙන් ඉන්දියාවේ නවදිල්ලි නුවර 2024 දෙසැම්බර් මස 20 වන දින පවත්වන්නට යෙදුණු දකුණු ආසියානු ව්‍යාපාර විශිෂ්ට සම්මාන උළෙලේදී සමස්ත දකුණු ආසියානු දහස් ගණනක් සංචාරක ආයතන අතරින් ශ්‍රී ලංකාවට ඉමහත් ගෞරවයක් ගෙනෙමින් දකුණු ආසියාවේ විශිෂ්ට ආගමික සංචාරක සංවිධාන සමාගම ලෙස ලක්නව් සිලෝන් ටුවර්ස් ආයතනය සම්මානයෙන් පිදුම් ලැබූ වගයි. මේ දැවැන්ත හා විශිෂ්ට අගය කිරීම අප ආයතනයට ලැබුණු මොහොතේ අප සමග පසුගිය 17 වසරක් මුළුල්ලේ වන්දනා ගමන් හා සංචාරවලට සහභාගී වූ සියලුම දෙනාටත් අප ආයතනයට අනුබද්ධව සේවා සපයන විදේශ රටවල කාර්ය මණ්ඩලවලට සහ නියෝජිත ආයතනවලටත් ගුවන් සේවා සමාගම් ඇතුළු අපට සේවා සපයන සියලු ආයතන සහ එම කාර්ය මණ්ඩලවලටත් අපගේ ගෞරවනීය ආචාරය මෙයින් පුද කරමු. දකුණු ආසියාවේ අංක 1 ලක්නව් සිලෝන් ටුවර්ස්.